නෝනාවරුනි මහත්වරුනි, අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න දැන් සාධාරණ තීන්දුව කීපයක් ගැනයි කතාව යන්නේ. ඔන්න ගමක හිටිය ලොකු අයියා කෙනෙක්, මිනිහා චණ්ඩියා ඔක්කොම මිනිහටත් තමයි ඔය මුළු පළාතෙම නඩු කියන්නේ කට්ටිය. ඒ කියන්නේ පොලිසි ගිහිල්ලා අර මේ වටේ යනවට වඩා මිනිහා ඩුම් ගාලා බැලන්ස් කරනවා. ඔන්න දැන් එයාට ආව නඩුවක්. අර ඉස්සර මෙයා වාගේ. කවුද? කියන්නේ ඔය මේ චොප්පේ චොප්පේ. ඔව්, මර්දානි. මර්දානි. ඔව්, එහෙම හිටියා. මරියකඩේ, මරියකඩේ. ඔක්කොම හිටියා, එහෙම හිටියා ඒ කාලේ හිටියා. දැන් නෑනේ එහෙම උන් දැන් ඉන්න කට්ටිය ඔක්කොම වෙන ඈත ඉඳන්නේ මේ වන්නේ වැඩි. ඔව්, දැන් ඉස්සර ගේම් දීපු උන්ව බැලන්ස් කරන්න තමයි ඒගොල්ලෝ හිටියේ. ඔව්. දැන් ඉන්න උන්නේ ගේම් දෙන්නේ. ඔව්, දැන් ඔන්න එනවා එක්කෙනෙක්. අයියේ. ඔව්, මොකෝ සීන් එක? අයියේ, මේ මෙයා මේ පොඩ්ඩක් මේ බාන්දක අයියේ, මේ අපේ මගේ දැන් මේ ඉඩම හරිද? ඔව්. දැන් මේ කොයිද ඉඳලා ඇවිල්ලා මේ ඉඩමෙන් අල්ලගෙන නේ කෑල්ලක් මෙතන. ඇත්තට මේ කියන්නේ? නෑ අයියේ, ඉතින් පොඩි චූටි කෑල්ලක් අයියේ මේ. චූටි කෑල්ලක්? එතනක් කන පැලෙන්න. චූටි කෑල්ල. ඒ මට ඉන්න තැනක් නැති හින්දා හරි, හරි, මේ වල්ලි මේ. ඔව්. දැන් ඔයා මෙයා කොච්චරක් අල්ලගෙනද ඔයාගේ? මෙයා මේ පර්චේස් 20ක් විතර අල්ලගෙන. ඔව්, එතකොට තමුසේ මුදියන් හිටියද එතකන්? නෑනේ, මම අර මෙහෙ ගිහින් ආවනේ. මම අර රට ගියානේ ට්‍රිප් එකක්. ඔව්. ඒ ගිහිල්ලා මම මාස එකමාරක් විතර එහෙ ඉඳලා ආවේ. අර අර වැට මාසෙකමාරට මෝ දීලා ගේම. මාසෙකමාර දීලා ආවේ. මම අර ගියානේ. දැන් මල්ලිට මේ ඊට මේ ඔප්පුව තියෙනවද? මට ඔක්කොම තියෙන, ඔප්පු තියෙනවා. මට මේ ඔක්කොම හරි, හරි, හරි. ඔව්, මේ, දැන් හලෝ, මේ. ඈ. ඔයාට තියෙනවද දැන් ඔයාගේ ඉඩමේ ඔප්පුව? මේ අල්ලගත්ත කොටස නෙමෙයි මං කියන්නේ. නෑ, මට ඒ ඔයා දැනට ඉන්න කෑල්ලක් ඔයාට තියෙනවනේ. නෑ, පොඩ්ඩක් නෑ මට. ඒ මේ අල්ලගත්ත එක තමයි තියෙන්නේ. ඔව්. මට වින් අඟලක්වත් තියෙන මිනිහෙක් නෙමෙයිනේ. ආ, එහෙමද? තව උතන නෝනා කෙනෙක් ඉන්නවද? මටද? ඔව්, නෑ, නෑ, මේ මෙයාට. මට ඉන්නවනේ. එතකොට ළමයි ඉන්නවද? ඉන්නවනේ, දෙන්නෙක් ඉන්නවා. ආ, හරි, හරි. මගේ නම් ඔක්කොම ළමයි පිටරට ඉගෙන ගන්නවා. ඒක හරි, ඒක හරි. උන් එන්නේ නෑ මෙහෙ. මෙහෙමයි, දෙන්නම හොඳ දාගන්නවා. ඔව්. අපි මැරුණම කොහොමද වෙන්නේ? මේ පුච්චන සම ඔව්, හරි, පිච්චුවොත් බින් අඟලක් කන්නේ නෑ. ඔව්. මුට්ටියක් දානවා ගඟේ. ඔව්. වැළලුවොත් කීයද? අඩි 6යි. ඔව්, පොඩ්ඩයි ඉන්නේ. හයයි හත තුන වාගේ. ඔව්, පොඩි කෑල්ල. පොඩි කෑල්ලයි තියෙන්නේ. ඔව්. ඒකත් අපේ ඉඩමකද? නෑ, ඉතින් කනට්ටේ. කනට්ටේ. ඒකත් සමහරලාට ටික කාලයක් යනවා ඩෝසර් කරලා ආයෙ මිනිව අල්ලනවා. හරිද? ඔයි. ඔයි. ඔව්. ඔයි, ඔය තමුසේ හොරා. ඇයි, ඇයි, ඇයි? තමුසේ කරලා තියෙන වැරදි වැඩක්. ඔව්. නමුත් දැන් මල්ලි මෙහෙමයි මේ. ඔව්. තමුසේ මෙයාට දෙනවා පර්චේස් හයක්. ඉතින් ඒ මගේ ඉඩමනේ ඔප්පු තියෙන හරි, හරි, ලියලා ඔප්පුව. තමුසේ මුද්දර ගාස්තු හොයා ගන්න, හරිද? හරි, හරි. ආ, හරි, හරි. මුද්දර ගාස්තු, ලෝයර් ගාස්තු, ඊළඟට මනින්න හොයා ගන්නවා. මල්ලි මෙයාට දෙන්න පර්චේස් හයක්. ඉතින් ඒක අසාධාරණයිනේ මට ඒක. අසාධාරණයි තමයි. ඒ වුණාට සාධාරණයක් තියෙනවා. මේ මිනිහට අත ඉඳ හිටින තැනක් නැති ගොබ්බෙන්නේ මූ. ඌට දෙනවා හයක්. තමුසේට තියෙනවනේ ඕන තරම්. අනිත් එක දැන් තමුසේගේ ළමයි රටනේ උන් එන්නේ නෑනේ මේ ඉඩම් වල මොයා කරන්න. ඔන්න ඕක දීලා දාන පව්. ඔව්. නෝනාවරුනි මහත්වරුනි, අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න තවත් අර අයියා ගාවට එනවා තව එක කේස් එකක් කියලා. ඔන්න ඇදගෙන එන එකෙක්. අයියේ. ඔව්. අයියේ, මං මේ මං ඔයා ගාවට අරන් ආවේ පොලිසියට ගෙනිච්ච නෑ මූව. මූ මාට්ටු අපේ ගෙදරට පැනලා, අපේ ගෙදර කියන්නේ මූ අර පොඩි වැඩකට ගෙදරට ගෙන්නගෙන මූ එමීට රිංගලා ගෑණිගේ රත්තරන් බත් එකට වැඩේ දීලා. ආ. ඔව්, මූ මට දෙන්න දුන්නා කමක් දීලා තින්නේ නැති වෙන්න ඔය දුන්න ගෙදරදි මල්ලගෙන. ආ, ඒක හොඳයි. බලන්නකෝ අයියේ, කෝටි දෙකමාරක විතර රත්තරන්නේ. ඈ? ඔව්. පිස්සුද ඔය? ඒක නේනම් නේද? ඒක නේනම් කියන්නේ තමුසේට පිස්සුද? නෑ, ඇයි? යකෝ රත්තරන් තියාගන්නවද ඔය කෝටි දෙකමාර මොන කණ්ඩද ඔය ඔච්චර රත්තරන්? ඒක තමයි මම මාලයක් කරාබුවා මිනිහෙක් දැම්මට කමක් නෑ. අපේ ගෑණිගේ නෑ අයියේ. ගෑණිගේ, ගෑණිගේ, ගෑණිගේ. ඕවා, ඕක තමයි කියන්නේ ලෝභයාගේ දේ කෝබයා කනවා කියලා. මූ කෝබයාද? ඌ. කෝබයා නෙමේ, මොකටත් නේ දෙන්න ඕන අනුන්ගේ වාන්ට අනුන්ගේ ගෙවල් වැඩකට ගියාම එහෙමද මේ ළමයෝ හැසිරෙන්නේ? නැති බැරි කමට අයියේ ගන්නේ නැති බැරි කමට. දෙයක්. ඈ, ඒ ගහන්න එපා, අයියේ, ඒ ගහන්න එපා, ගහලා තියෙන්නේ, තියෙන්න ගහලා තියෙන්නේ. තියෙන්න අයියේ, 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 ගැහුවා, නටම ගැහුවා. ආ, හරි, හරි. දැන් අඬන්න නැතුව ඉන්නවා, තව ගහනවා ඇඬුවොත්. මල්ලි. ඔව්. ඔය දැන් ඔය බඩු ටිකද ඔය? ඔව්, මේ ඔක්කොම තියෙනවා. වෙන මල්ලන්නේ ඔය. ඔව්, මේ තියෙනවා, මේ ඔක්කොම තියෙනවා. ඕකෙන් ගන්නවා හීනි චේන් එක බලන්න. චේන් පොටවල් කීයක් විතර ඕකේ තියෙනවද? හයක් විතර තියෙනවා. ආ, එහෙනම් හීනි මේක ගන්නවා. මේ තියෙන මේක තව පොඩි. මේක මේ අර එයාට හීනි එකක් ඕනේ කියලා ගත්ත ඕක එක. කොච්චර තියෙනවද ඔය? මේක පවුන් තුන් කාලක් විතර තියෙනවා. ඒක මූට දෙනවා. ඈ? ඉතින් මූ හොරනේ අයියා, ඉතින් මූ මරලා දෙන්නේ මූ. නෑ නෑ, ඌට දැන් ඌට ජීවත් වෙන්න ක්‍රමයක් නෑනේ. ඉතින් මූට ජීවත් වෙන්න ක්‍රමයක් නෑ කියලා මම රත්තරන් බඩු අරන් දීලා තමුසේට කෝටි දෙක ගාන ගානක රත්තරන් තියෙනවනේ ඔය. ඌට දෙනවා ඔය තියෙන. තමුසේ ගන්නවකෝ. වඳිනවා මෙයාට. අයියේ වඳිනවා. දඬ ගහලා වැටපන්. අයියට දෙන්න හරි. මට වඳින්න ඕනේ නෑ. ඔය මාලේ විකුණලා තමුසේ දාන්න ඕන කඩල කරත්තයක්. කඩල කව්පි ඒවා තියෙන්නේ. අර බාර් එක ගාව දාගන්නවා. එතන හොඳයි. එතන කවුරු හරි කිව්වොත් කඩල කරත්ත නවත්තන්න දෙන්න බෑ බ්ලා බ්ලා කිව්වොත් මට කියනවා. හැබැයි මේ වැඩේ වෙලා තියෙන්න ඕනේ ලබන සතියේ සඳුදා එනකොට. උනේ නැත්තම් මොකද වෙන්නේ? තමුසේ ඕකෙන් කසිප්පු ගාලා අයිස් ගාලා අවුනොත් මට කකුල කඩනවා. අනේ අනේ අයියේ කකුල නම් කඩන්න එපා අයියේ. කකුල කඩන එක කඩනවා. අනේ එපා කඩන්න එපා. එහෙනම් ලබන සතියේ සඳුදාට කඩල කරත්තේ එතන තියෙන්න. හරි අයියේ කකුල කඩන්න එපා. නෝනාවරුනි මහත්වරුනි අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න සාධාරණ තීන්දුවට තව කෙනෙක් ආවා ඔන්න එතනට එනවා මේ අයියා ගාවට. අයියේ. අයියේ. මෙයා මේ මෙයා මේ අපේ නෝනා එක්ක මේ සම්බන්ධයක් දාගෙනනේ අයියේ මේ මම නැති වෙලාවේ ගෙදර ගිහිල්ලා මම ඔක්කොම කැමරා දාලා ඔක්කොම දාලා අර කට්ටියට ගෙවලා තියලා බැලුවා මෙයා එනවා මම ගියපු ගමන් මෙයා එනවා අපේ ගෙදර. මං එන්න එපා කිව්වා. මෙයා මුලින්ම අර අපේ නෝනාට අර මේවා එක්සර්සයිස් කියලා දෙන්න කියලා ඒ ආවේ පර්සනල් ට්‍රේනින් කියලා. ඊට පස්සේ ඕක මෙහෙමනේ මල්ලි. හිමියනි දු පතන අවසර කල රහස් තැන මිස නොලැබෙන බැවින ගැහැණු කවුරුද වරද නොබැඳෙන. එහෙමයි මල්ලි තියෙන්නේ. එහෙම එකක් ස්ක්‍රිප්ට් එකේ ලියලා නෑනේ. අනිත් එකේ චණ්ඩි මනුස්සයා ඕවා දන්නවද ඔය කවි? ඔයා නිකන් පාණ්ඩිත්‍ය පෙන්නනවනේ ඒ කතාව ඇතුලේ. ඒ තමයි කලර් එකක් එන්න එපැයි. කලර් එකක් එන්න එපැයි. හැමදාම ඔයාගේ ඩියාරු ස්ක්‍රිප්ට් එක ගොඩ දාන්නේ මමනේ. කතාව ගන්න තනේ. අන්න ඒකයි මල්ලි කියන්නේ ගැහැණු කවුරුද වරද නොබැඳෙන. ඉතින් දැන් මෙහෙමයි කරන්න තියෙන්නේ. දැන් ඔයාට යාළුවෝ අටටම අහු වුණානේ මේක. අහු වුණා. මොනා කරනවද අහු වුණේ? ඒ කියන්නේ මොනා කරනවද කියන්නේ ඔය මට ඒක බලන්න බැරි වුණා. දොර වහගෙන හිටියා. මං දොරට ගහලා ගහලා විනාඩි 10කින් විතර ඇරියා. එතකොට? ඒක ට්‍රේනින් කර කර හිටියේ. ට්‍රේනින්. ට්‍රේනින් කරන කාමරේ. ට්‍රේනින් කරන්න දෙයක් නෑනේ. ඉතින් දැන් එයා බැඳලානේ. ඔව් ඒක තමයි. ට්‍රේනින් කරන්න දෙයක් නෑනේ එතන. ඔව්. හරි, මට තේරෙනවා. මට කියනවා දැන් මට කියනවා මං වැඩක් නෑලු. හරි, ඒක හරි. සල්ලි පස්සේ දුවනවලු මම. බිස්නස් පස්සේ දුවනවලු. එයා ගැන බලන්නේ නෑලු. එයා ගැන බලන්නේ මූලු. එහෙනම් ඌත් එක්ක යන්න කියනවා. ඒ මොකෝද අයියේ එතන සාධාරණයි. අනේ අසාධාරණ නෑ, හරිම සාධාරණයි. මොකයිද කියන්නේ? මේ ගොනා උඹ අරන් පලයන් ඒ ගෑණිව. උඹ කැමතිද ඒ ගෑව බඳින්න? එහෙම ඉතින්, එහෙම ඉතින්, එහෙම ඉතින්. නෑ නෑ උඹ එයාව බඳින්න ඕන. අනේ අයියේ. අනේ අයියේ. උඹ කියලත් ඇතිනේ මං ඔයාව බඳිනවා කවදා හරි එහෙම ඔබ චාටු කතා කියලා ඇතිනේ. කිව්වා මියා කිව්වා. ඒ කවුද? අර ගෑනු එක්කෙනා ඇවිල්ලා ඉන්න බැයි. අයියෝ ඔච්චරද ගොඩක් දාගන්න එපා ඉතින්. ඔයාගේ දස්සකම් පෙන්නන්න කියලා. ඔයා ගෑනු කෙනෙක් ඕනේ නෑනේ. මේ තව සෙයා බඳිනවා. එතකොට ඉතින් මට මාර අසාධාරණ මගේ ගෑණි. එතකොට මේ අසාධාරණයක් නෑ තවුසේ ඩිවෝස් වෙනවා. ඩිවෝස් වෙලා? ඩිවෝස් වෙලා වෙන කෙල්ලෙක් හොයා ගන්නවලු. තවුසෙ සල්ලි තියෙනවා, තවුසෙට පෙනුම තියෙනවා, තවුසෙ යාන වාහන තියෙනවා, තවුසෙට කෙල්ලෝ එකට 10ක් හොයාගන්න බැරි. හොඳ කෙල්ලෙක් හොයා ගන්නවා. අනිත් එක මේමයි. මට ඕන නම් මේක ෂේප් කරලා යවත හැකි. තවුසේ රෑ නිදාගෙන ඉන්නකොට මුන් දෙන්න එක එක ඇවිල්ලා තවුසේගේ බෙල්ල මිරිකුවොත් තවුසේට හරි ලේසි නිලියක් එහෙම බනින්න. ඇයි? නිලියෝ හරි කැමති ඔය සල්ලි තියෙන මිනිස්සුන්ට. නෝනාවරුනි මහත්වරුනි අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න තවත් ඒ වගේ සිද්ධියක් වෙලා කියලා අයියා එක්කන් ගිහිල්ලා. ඒ කියන්නේ හොරෙක්ව අල්ලලා ගහක බැඳලා ඉන්නවා කියලා ලොකු කඩයක් පිටිපස්සේ ගහක බැඳලා ගහක මිනිස්සු වට වෙලා බලන් ඉන්න. ඔන්න අයියා. මේ ඉන්නේ අයියා බලන්න මේ ඉන්නේ. දුන්නා අයියේ. මොකද්ද දැන් මේ මූ කරලා තියෙන්නේ? කොහෙද ඉන්න බං? මේ අපේ ගෙට කඩේට පැනලා ඔක්කොම මූ බඩු ඇදලා. එහෙනම් දෙන්න ඕන තව පාර. පොඩ්ඩක් ඉන්න බං. මොනයි බලන්නේ? මේකට තමුසෙලා මාර ගැහිල්ලන්නේ ඔය ගහලා තියෙන්නේ. මුළු ඇඟම ඩිල් වෙලානේ. ඔව් කට්ටියම ගැහුවනේ වට කරගෙන. මම මේ පාරක් ගහන්න බැලුවේ පාරක් ගහන්න තැනක් නෑනේ හැමතැනම නිල් වෙලා. මොකෙන්ද ඔය ගැහුවේ මෙච්චර? ඔව් අන්න ඔක්කොම අපේ ගෑනුත් ගැහුවනේ. ඔක්කොම ගෑනු ඔක්කොම ගැහුවා සේරම වට කරන් ගැහුවා. මේ ගස් බඳින කොහමද ඔය මිනිස්සුන්ව තමුසෙලා? තමුසේ මිනිස්සු ගස් බඳින තමුසේ ඇමති කෙනෙක්ද? ඈ? නෑ නෑ එච්චර මෝඩ නෑ අයියේ. ආ, එහෙනම් බැන්දේ? බැන්දි මම නෙමෙයි. ලේනවා, ලේනවා, ලේනවා. මම නෙමෙයි, අනිත් ඒ උන් බැන්දේ. මං ලේනවා, කිව්වා. ලේනවා, ලේනවා. ඔව්, මූ මොනවද අරන් තිබ්බේ? ඇමතිවරු වගේ ගොන් වෙන්න බෑනේ අපිට නේ අයියේ. මේ මූ මොනවාද? ඔක්කොම වඩ බඩු පිටි සීනි හාල් ඔක්කොම ගෝණි පිටින් අරගෙන මූ කරත් එක පටවගෙන යන්න හදලා තියෙන්නේ. ආ. ඔව්, අත් කරත් එක දාගෙන. ඒක මෙහෙම කරමු. අත් කරත්තේ කුඩු කරායි. කුඩු කරලා කෑලි කෑලි වලට දරට ගත්තම. ආ, හරි කමන්නේ. ඔව්. ආ, ඔයි. අම්මා, අනේ ගහලා අම්මා මතක් වෙන්නේ දැන් තමයි ඉතින් තවුසෙලාට. අයියෝ, ඕන ඔක්කොම ජරා වැඩ කොල්ලා ගුටිය වදිනකොට තමයි අම්මේ කියවෙන්නේ. යටි බඩ කොර වෙලා තියෙන්නේ ගැහුවා. එතන තමයි වැඩිපුර ගැහුවේ. යටි බඩ කොර වුණා අම්මා. මේ මල්ලි. ඔව්, ඔව්, ඔව්. මේ මෙයාට ඔව්. සීනි කිලෝ 1යි. ඔව්. පිටි කිලෝ 1යි. ඔව්. හාල් කිලෝ 5යි. ඔව්. සීනි කිලෝ 1යි. පරිප්පු කිලෝ 1යි, මුං ඇට කිලෝ 1යි. සෙමන් ටින් 1යි. ඔය බීලුණු කිලෝ 1යි, අල කිලෝ 1යි. සෙමන් ටින් 1යි? ආ, ඔය ටික දාලා පාර්සලයක් හදලා දෙනවා. ඉතින් මූ හොරානේ. ඔව්, ඉතින් හොරා වුණාට ඉතින් ඌට කන්න බොන්න නැති හින්දානේ හොරකම් කරලා තියෙන්නේ. තවුසට කඩයක්ම තියෙනවනේ. තවුස ඒ ටික දෙනවා. මොකද මං හිතන්නේ මේ ගුටි කාපු කෑමට මූ ආයේ ඔය අද වැඩ කරයි කියලා. අනේ අම්මේ එපා අයියේ, අනේ අම්මා. ආ, ඒ බත් ටික අරන් තවුස යනවා. එපා ජීවිතේ හොරකම් කරන්නේ අම්මෝ අයියේ ගැහුවා. නෝනාවරුනි මහත්වරුනි, අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න අර චණ්ඩි අයියා ගාවට තවත් ඔන්න එනවා දෙන්නෙක් එනවා නඩුවක් කරන්. අයියේ. අයියා කිව්වට මං හිතන්නේ ඔයා මට වඩා බාල ඇති. ඔව්, වනේ මල්ලි කියන්නේ. ඔව්, නමුත් මං එහෙම කියන්නේ අයියට ගෞරවයක් තියෙනවනේ මගේ. අයියේ, ඔයා දන්නවනේ මම සින්දු කියනවා. ඔව්, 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 මං දන්නවා. අයියේ දැන් මට අයියේ මේ ටිකේ මට සෝට් ඇත්තේ නෑ. දැන් ඔන්න ඔය අවුරුදු සෝ දෙකක් අද තුනක් තියෙනවා. ඒවට හරියට ගෙවන්නේ නෑ. මේ බාණ්ඩකයි මෙයා මේ ඇවිල්ලා මේ මගේ සින්දු කියලා දැන් බලන්නකෝ මගේ සින්දුනේ මෙයා කියන්නේ. මූ ගායකයෙක්ද? ඔව්, මූ මේ පේන්නේ නැත කොණ්ඩේ ඇති. තල්ගෙඩිය සුප්පු කරා වගේ. ඔව්, ඔව්, ඔව්. අලකන්නේ අපේ සින්දු කියලා මුන් කියා සල්ලි හොයන්නේ. අපේ සින්දු මොකද්ද වෙලා තියෙන්නේ? දැන් මගේ සින්දු තමයි මෙයා කියලා සෝවල කියන්නේ. මොකද මල්ලි එහෙම කියන්නේ? නෑ මං සින්දු ටිකක් හැදුවා ඒවා ඉතින් හිට් වුන්නේ නෑ. මේ අයියාගේ සින්දුනේ මං අර මේ ෂෝ එකේ කිව්වේ. ආ, දැන් තමුසේ හදපු සින්දු එයා හිට් වුන්නේ නෑ. ඒවා සින්දු හයක් හැදුවා ඒවා හරි මේවා තමයි ඉල්ලන්නේ අයියා සෝවල. ආ. මාර පොඩි වෙන විදියට මියුසික් දාලා නට නට කියනවනේ ඒක එන්නේ. ඒක තමයි. දැන් තමුසේ කීයක් ගන්නවද ඒ සින්දු කියන්නේ? මම ඉතින් ලක්ෂ 3ක් විතර ගන්නවා. ආ, ලක්ෂ 3ක් ගන්නවා අනුන්ගේ සින්දු හතරක් කියන්න නේ. එහෙම නෙමෙයි ඉතින්. හතරක්ද පහක්ද තමුසේ කියන්නේ? මම මේ හතරක් කියනවා, වන් මෝ කිව්වොත් පහක් කියනවා. ආ, වන් මෝ සින්දු පහ කියන තමුසේ ලක්ෂ 3ක් ගන්නවා. තමුසේ සින්දුත් නෙමෙයි. ඒක නෑ. මට මගේ මාර මිනිස්සුනේ ඔය. නෑ අයියේ, මේම කරනවා, මේම කරනවා, සාධාරණයක් කරනවා. මේ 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 මෙයා අයියේ. ඔව්, ඔව්, මොකයි? ඔයා කීයක් ගන්නවද දැන් සින්දු කියන්නේ? මම ඉතින් ඔය 50ක් 60ක් ගන්නේ සෝත් නෑනේ අපිට දැන් දෙන්නේ. 50ක් 60යි ඒ ටිකම මූ කියනවා ලක්ෂ 3 නේ. ඔව්, ඒක දෙන්න උඹ හෙන ගහන්නේ මුන්ට කාලා කන්නේ. ඒව හෙන ගහන ඒව කතා කියන්න එපා. ඒව වැඩක් නෑ. මල්ලි මේමයි. ඔයා මෙයාගේ සින්දු ඕන එකක් කියන්න. ඒ එහෙම කරන්නේ කොහොමද? මගේ සින්දු ටික ඉන්නකෝ, ඉන්නකෝ ඔයා පොඩ්ඩක්. ඕන තරම් කියන්න. හැබැයි 50% මෙයාට දෙන්න ඕන. එතකොට ඉතින් මම ලක්ෂ 3ක් අරගෙන ඒ අයට ගිහිල්ලා සින්දු කියලා මහන්සි වෙලා මෙයාට එකමාරක් දෙන්න එපා. එතකොට ඒක ලක්ෂ එකමාරක් ඉතින් දවසට ලක්ෂ එකමාරක් මදිද ඔය සින්දු පහක් කියන්න අනුන්ගේ සින්දු? ඒ වුණාට ඉතින් ලක්ෂ එකමාරක් එහෙනම් දවසේ දවසක සින්දු හදා ගන්නවා. ඒ හරි හරි ඔයා කියනවා නේද ඉතින් නෑ ඉතින් මට ආරංචි වෙන්න තියන්න එපා. නෑ නෑ මං හරි ඔයා යන්නකෝ දැන්. ඔයා ඕන ෂෝ එකක කියන්න මේ මෙයාගේ සින්දු කියනවා නම් භාගයක් මෙයාට දෙන්න ඕන. යන්න. නෑ, හරි හරි මොනවා කරන්නේ ඉතින්. ඔයා මාර වැඩ නේ කරුවා. ඔයාට සින්දු කියන්න දුන්නනේ. ඔයා දැන් මගේ සින්දු ටික යාට කවදාද අවසර දුන්නනේ අයියේ එහෙම කරන්නේ. ඇයි ඔයා ගාවට ආවේ. මේ දැන් තමුසෙට සෝත් නෑ. තමුසෙලා ඒ කාලේ සින්දු හිට් වුණා කියලා ඒ හිට් වෙච්ච කාලේ සින්දු කිය කිය ගිහිල්ලා ඒ සල්ලි වලින් බීලා පිට ඉන්න ගෑනුන්ට විහිදම් කරලා තමුසෙලා නට්ටම් වෙලා අලුත් සින්දුවක් කරන්න නැතුව ඔටෝගෙන ඉන්න වෙලාවේ තමුසෙට මං අරුවගෙන් භාගයක් අරන් දුන්න එක මදිද? නොනවරුනි මහත්වරුනි අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න තවත් සාධාරණ තීන්දුවක් වෙත යොමු වෙන්නේ. දැන් ඔන්න අයියා ගාවට තවත් එක්කෙනෙක්ව අල්ලගෙන සෙට් එකක් ආවා. අයියේ. වා මල්ලි කෝ. නෑ අයියේ මේ අපේ මේ වැලේ මගේ ඔක්කොම ඇඳුම් ටික උස්සලා. ආ. ඔව් මම අර ගෝණියක දාගෙන අරන් යනවා. මම වට කරලා අර ත්‍රීවීල් පාක් එකේ උන්ට කෝල් කරලා වට කරලා ඇල්ලුවේ. ආ. දුන්නා හැබැයි පාරක් දෙකක් අයියේ. කමක් නෑ, කමක් නෑ. පාරක් දෙකක් ගැහුවට කමක් නෑ. ඔව්. මූ දැන් මාර කතාවක් කියනවා. මොකද කියේ? මූ කියන මූට ඕන කියලා ඒවා. මේ මේ න අයියේ. මේ මොනාද තමුසේ මේක ඉස්සුවේ? නෑ අයියේ මං එහෙම දෙයක් නෙමෙයි අයියේ මං. හයියෙන් කතා කරනවා මයික් එකට හයියෙන් කතා කරනවා. එහෙම දෙයක් මේ රේඩියෝ කරනවා අලුතෙන් ආවද පුරුදු වෙන්න? ඒ මොකද්ද ඒ කියන්නේ? එහෙම නෙමෙයි. කුණු කුණු ගන්න. එහෙම නෙමෙයි අයියේ මං කියන්නේ දැන් මං අයියේ ඇත්ත කියන්නම් අයියේ මං කුඩුකාරයෙක්වත් අයිස්කාරයෙක් නෙමෙයි අයියේ. ඔය ගර්ල් ෆ්‍රෙන්ඩ් අයියේ හැමදාම අහන අයියා නේ ඔයා එක බැඳුවේ දැන් එන්නේ කියලා. ඒක හින්දා අයියේ මෙයා කැඳුන් වලින් මං ඉස්සුවේ. මේ හලෝ ගර්ල් ෆ්‍රෙන්ඩ් කියනවා තමුසේට ඇඳුම් තියෙන එක නම් එකයි කිව්වේ. දැන් ගර්ල් ෆ්‍රෙන්ඩ් තමුසේව කවදා හරි බැඳලා ආපු දවසේ තමුසේ මොකද්ද කියන්නේ එතකොට? නෑ අයියේ මං කැම්පස් එකේ ඉන්නේ අයියේ ජොබ් එකක් හොයාගෙන මං කොහොමද අමාරුයි අයියේ. හරි. තමුසේ හරි මේ දිගාරනවා මල්ල. ඔව්. හල්නවා බිමට ඔක්කොම. ඈ හරි. මෙතන මේ මල්ලි මෙතන ඩෙනිම් කීයක් තියෙනවද? ඔව් ඔතනයි මගේ ඩෙනිම් හයම තියෙනවා. හයයි. හයම තියෙනවා. හයම හොඳ වොෂින් මැෂින් දාලා. ටී-ෂර්ට්. ටී-ෂර්ට් මෙතන ඇති අයියේ 14ක් තියෙනවා. හරි. තමුසේ මෙතනින් කැමතිම ඩෙනිම් පහ ගන්න. ඒක ඔක්කොම කැමති අයියේ මම පාම එක එක කලර්ස් නේ එක එක හරි හරි තමුසේ පහක් ගන්නවකෝ. මේ ටික තමයි මේ ටික නම් මේ ටික නම් අලුත්ම දෙක මේ ටිකක් තියතු මේක චුට්ටක් පරණයි. හරි. ඒක දෙනවා මෙයාට. ඈ? ඒක දෙනවා. ඉතින් මට දැන් ඉතින් හොරාට දෙනවනේ දුන් ටික. හොරාට කියන්නේ ඉතින් ඌටත් කෙල්ල බලන්න ලස්සනට යන්න බෑ. අර ටී-ෂර්ට් 14 තමුසේ 12ක් ගන්නවා. ඒ හොඳ බ්‍රෑන්ඩඩ් ටී-ෂර්ට් අයියේ. හරි හරි ඒකෙන් දෙකක් ඌට දෙනවා. ඒ මාර වැඩක් නේ මේවා ගන්න මීට පස්සේ මේ මට ආරංචි වුණොත් ඇඳුම් උස්සලා අරක මේක. මේවා දෙනවා අයියේ මං කරන්නේ හෙළුවෙන් ඇවිද්දවනවා ටවුම මැද්දේ. අනේ එපා අයියේ හෙළුවෙන් ඇවිද්දොත් ඔක්කොම කෙල්ලෝ දකි. ආ කෙල්ලෝ දකි. ආ තමුසේ යනවා. මේ හලෝ. අයියෝ ඔයා මාර ඩෙනිම් ඔහොම මේ සිය ගණන් අඳින්නේ නෑ හලෝ. ඩෙනිම් අඳිනකොට 1යි 2යි අඳින්නේ. මම මේ බලනවා මගේ ඩෙනිම් බලනවා. ඔව්. මේක ගන්නකොට ජනාධිපති චන්ද්‍රිකා හිටියේ. ඈ? ඒක තමයි තාම අඳිනවා අයියේ. ඒකනේ කියන්නේ. ඉතින් ඔහොම ඩෙනිම පට්ට ගහලා අඳිනවා. එහෙම තමයි. ඔය වැඩි හෝදන්න කරන්න යන්න එපා. හරි අයියේ හරි. නොනවරුනි මහත්තුරුනි අද කතාව සාධාරණ තීන්දුව. ඔන්න තවත් තීන්දුවක තවත් ඔන්න ආවා මේ මිනිස්සෙක් එනවා. අයියේ. ආ තවුසි කොයි ඉඳන්ද ආවේ? ඇයි? මේ ටිකේ අපි තව හැමතැනම තවුසේ හෙව්වනේ. මං පොඩ්ඩක් ඩිස්මිස් වෙලා හිටියා අයියේ පොඩ්ඩක්. මම හෙව්වා හැමතැනම. Thank you, thank you. මොකෝ එකපාරට ආවේ? නෑ අයියේ මේක අපේ ගෙදර තීන්ත ගන්න ඇවිල්ලා. ඔව්. මගේ අර තියෙනවනේ අයියේ මට හම්බෙච්ච බෝතල් තියෙනවනේ. ඇත්තට අයියේ මට හම්බෙච්ච බෝතල්. ඔව්. ඒ මං දන්නවනේ අයියේ මිනිස්සු මට ගෙනල්ලා දෙනවනේ තෑගි වශයෙන් බෝතල්. ඔව්. ඒ මං ගාව තිබ්බ 850ක් විතර තිබ්බා. ඔව්. ඒ කියන්නේ දැන් කොහමද අන්තිමට මගේ කලෙක්ෂන් එක 820ක් තිබ්බා. ඔව්. මම ගෙදර වැඩ ඉවරලා බලන නිකන් සැකයට ගණන් කරලා බලනකොට 800යි බෝතල් තියෙන්නේ. 20ක් නෑ. 20ක් දීලා වැඩේ. මම පස්සේ ඔහෙන් මෙහෙන් විපරම් කරලා මුන්ගේ ගේ චෙක් කරාම බඩු තියෙනවා. ඔන්න බෝතල් ටික. මාර බඩු. මුන් ගිය 20ක් අරන්. 20ක් අරගෙන මුන්. මුන් කියන්නේ කී දෙනෙක්ද එතන? එතන මුන් තුන් දෙනා. දැන් තමුසේට මොකද 800 ගාණක් බෝතල්? නෑ මෙහෙමයි මට අර හම්බෙච්ච එකනේ කලෙක්ෂන් එකනේ මං අර නිකන් අර කලෙක්ෂන් එක නෙමෙයි. දැන් තමුසේ දවසට බෝතලේ ගානේ ගැහුවත් තමුසේට දවස් 800ක් යනවනේ මේ ඕක බොන්න. ඒ කියන්නේ අවුරුදු දෙකක් විතර බොන්න එපා. දෙකක් නේ තුනක් බොන්න පුළුවන්. කලෙක්ෂන් එකනේ අයියේ. කලෙක්ෂන් එක? මගේ නිකන් අර කලෙක්ට් කරන්නනේ අයියේ ඒක. කලෙක්ට් කරන්න නෙමෙයිනේ ඔය යෝවා තියෙන්නේ බොන්නනේ. එක්ක බොන කෙනෙකුට බොන්න දෙනවා නැත්නම් තමුසේ බීලා මැරෙනවා. ඒක හොඳයි එක අතකට. මේ බෝතල් ගන්න ඔතනින් තමුසේලා ගත්ත බෝතල් ආපහු දෙනවා. දෙන්න, දෙන්න, දෙන්න. දුන්නාද? දෙන්න, දෙන්න අයියේ, දෙන්න, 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 සර්, අනේ දෙන්න, සර්. ඔතනින් ගන්නවා බෝතල් පහක් ගන්නවා. ඉතින් යාට හොරකම් කරලා ඉතින් බෝතල් පහක් දෙනවා ඉතින්. ගණන් අඩුම ඒවායින් පහක් දෙනවා උන්ට. ගණන් අඩු කියලා නෑ, හොඳ බඩු හරි, හොඳ බඩු ඒකේ ගාන අඩු ඒවා ඇතිනේ. ඒවා ඌට පහක් දෙනවා. සිංගල් මෝල්ට් තියෙනවද? ඔව්, සිංගල් මෝල්ට් තියෙනවා. මුන් සිංගල් මෝල්ට් උත් අරගෙන ඉන්නේ. සිංගල් මෝල්ට් එක මට දෙනවා. ඈ?